ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ අලුතෙන්ම රිලීස් වෙන්න යන කියන්නේ අලුතෙන්ම 2022 හෝ කවදා හරි රිලීස් වෙන්න යන අලුත්ම ප්‍රොසෙසර්ස් කීපයක් ගැන. ඉතින් දැනට ස්පෙක්ස් කීපයක් ලීක් වෙලා තියෙනවා මොබයිල් ප්‍රොසෙසර්ස් වල AMD Ryzen 6000 series එක. ඒ කියන්නේ ඔයාලටම සරලව කිව්වොත් නිවස් එකක් අපිට ලැබිලා තියෙනවා ස්පෙක්ස් ඒ කියන්නේ ස්පෙસિෆිකේෂන්ස් වගේක් ලීක් වෙලා තියෙනවා දැනට Ryzen 6000 series එකේ එන ලැප්ටොප් ප්‍රොසෙසර්ස් ඒ කියන්නේ ලැප්ටොප් වලට යූස් කරන මොබයිල් ප්‍රොසෙසර්ස් වල ස්පෙක්ස් කීපයක් ලීක් වෙලා තියෙනවා. ඉතින් Ryzen 9 6900HX කියන අලුත් ප්‍රොසෙසර් එක ඉතින් මේකෙදි තුන වගේ APUs තුනක් තමයි මෙතන නිවස් එකේ නම් කියන්නේ. Ryzen 9 එකේ ආකිටෙක්චර් එක වෙන්නේ Zen 3 Plus කියන ආකිටෙක්චර්. ඒ වගේම මෙතනදි වෙනසක් තියෙනවා. තාම Intel 14 nanometer 12 nanometer දැන් 10 nanometer දක්වා ඇවිල්ලා තියෙනවා. ඒ තාම බැරි වෙලා තියෙනවා ඊට එයින් උඩට එන්න. මොකද AMD ලා පාවිච්චි කරන්නේ 7 nanometer. නමුත් මේ අලුත් 6000 series එකේදී ඒගොල්ලෝ පිම්මක් පැනලා තියෙනවා 6 nanometer දක්වා. ඒ කියන්නේ මේ nanometer එකෙන් කියන්නේ processor එකේ අර කියන්නේ upgrade වීමක් වගේ. මාත් එක ගැන වැඩි දන්නේ නැහැ. ඔයාලට ওই nanometer එක සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න, නැත්නම් Google එකේ search කරලා බලන්න මොකක්ද nanometer කියන්නේ. මාත් වැඩි දන්නේ නැහැ. කොහොම හරි මේ 6 nanometer වලින් තමයි මේක හදලා තියෙන්නේ. ඒ වගේම 8 core 16 threads තියෙනවා මේ processor එකට. max clocks 4.6 GHz. ඒ වගේම මේ processor එකට DDR5 memory එක support කරන RAM එක. ඒ වගේම අනිත් processor එක වෙන්නේ Ryzen 9 5900HX එක. ඉතින් මේකට Zen 3 ඒ වගේම 7 nanometer සහ 8 core 16 thread විදියට තමයි use වෙලා තියෙන්නේ. ඒ වගේම Radeon Vega 8 graphics තමයි use කරන්නේ. අරකට Radeon 680 graphics. ඉතින් අලුත්ම processor එක මම හිතන්නේ මේක වෙන්න ඕනේ leak වෙච්ච Zen 3 Plus architecture එක නිසා. ඊළඟට අපි 6000 series එක ගැන කතා කරුවොත් මෙතනදී AMD 3D chiplet technology එක use වෙනවා ඒ processors වලට. ඒ වගේම AM4 motherboard support එක හෝ AM5 motherboard socket එකක් එන්න පුළුවන්. TCLD 5.0 සහ USB 4.0 support කරනවා කියන fast තොරතුරු හුවමාරුවට. ඒ වගේම Zen 4 architecture එක තමයි මම හිතන්නේ මේකෙදී ඒගොල්ලෝ අරගෙන තියෙන්නේ. Zen 3 එකෙන් Zen 4 එකට ගිහිල්ලා තියෙනවා. සමහර විට Zen 3 Plus වෙන්නත් පුළුවන්. ඒ වගේම අලුත් socket එකක් කියනවා මේගොල්ලෝ. සමහර විට පරණ socket එක වෙන්නත් පුළුවන්. ඒ වගේම Ryzen mobile එක කියන්නේ laptop processor 6000 එකේදී Zen 3 Plus 6 nanometer node එකෙන් තමයි පාවිච්චි කරලා නිපදවනවා කියන්නේ. ඒ වගේම CPU pads මේ විදිහට Apple Chrome එකට එනවා කියලා තියෙනවා. ඒ වගේම prices සඳහන් වෙන්නේ Ryzen 5 එකේදී 6600X එක මේ ගානත්, ඒ වගේම 700X 800X ඔය විදිහට මේ ගාන තමයි සඳහන් වෙන්නේ. ඉතින් මේ Ryzen 6000 series එක ගැන ඔයාලට කිව්වොත් දැනට නිකුත් වෙලා තියෙන Intel 12 gen එකට ගහන්න තමයි මේක ඉවන්න ලබන අවුරුද්ද. ඔය ටිකක් කල්යයි. මොකද AMD ලා මොකක් හරි දෙයක් එවද්දී ඒක හොඳටම හදලා ටෙස්ට් කරලා බලලා ටක් ගාලා අර Intel ලා 10 gen එක එළියට දැම්මා වගේ දාන්නේ නැහැ. හිමීට තමයි වැඩි සාර්ථක කරලා එවන්නේ. 1.6 nanometer පාවිච්චි කරන්නේ.
ඉතින් ගේමින් වලදී ඉන්ටෙල් ඉදිරියෙන් හිටියට ඉතුරු අනිත් වැඩ කටයුතු වලදී AMD ලා තමයි ඉදිරියෙන් ඉන්නේ. ඉතින් මේ Ryzen 6000 series එක දැනට ලබන අවුරුද්දේ අප්‍රේල් හෝ මැයි වෙද්දී රිලීස් වෙයි. නැත්තම් සැප්තැම්බර් මාසෙ වගේ. ඒ වගේම හොඳ ස්පීඩ්ස් සහ ප්‍රයිස් එකේ මිල වැඩිවීමකුත් වෙයි. දැන් 1.62ක් වෙනවා i9 එක 12 gen එකේ. ඒ කියන්නේ මේ 950x එක අඩුම වෙයි. දැන් 5000 එකේ එක වෙනවා ලක්ෂ 2ක්. ඒ කියන්නේ අඩුම තුනකටවත් ලං කරයි මේ 50x එක Ryzen 9 එකේ. මොකද ඩොලර් ප්‍රශ්නයත් එක තවත් ඔය මේ බාණ්ඩවලත් ගාන වැඩි වෙනවා එන්න. දැන් මේ කාලේ 1.62යි වගේ ගණන් වලට තිබ්බට ඉස්සරහට තවත් ඔය 12 gen processors උත් ගාන වැඩි වෙයි. ඉස්සර මතක ඇති සමහර අයට i5 එක තිබ්බේ 50000කට වගේ. ඒ වගේම i3 එක තිබ්බේ 20000කට වගේ. ඒ වගේම i7 එක තිබ්බේ 70කට 80කට වගේ. ලක්ෂයට තමයි තිබ්බේ i9 unlock CPU එක 10 gen එකේ. නමුත් දැන් මෙද්දී ලොකු performance වැඩිවීමක් ටිකක් වැඩිවීමක් එක්ක ගාන වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. subscribe කරලා නැත්නම් දැන්ම කරලා දාන්න. හම්බෙමු තවත් interesting වීඩියෝ එකකින්.